කවුද එන්නේ මල් කඩන්න, මල් කඩන්න, මල් කඩන්න? කවුද එන්නේ මල් කඩන්න මගේ මල් වත්තෙන්? කවුද එන්නේ මල් කවුද මේ මොලේ උඩ මල්කාරේ? මොකද මේ ආ වෙලාවේ? අනේ වාසනාව දොර ඇරලා බලනකොට වගේ බිසෝ නාච්චි මාලිගාවේ දොරකඩ ළඟට වෙලා බලාගෙන ඉන්නවා. මං ඊට කලින් දැකලා නෑනේ මේ මාලාකාරියෝ. කොහොමද මාලිගාවට ඇතුල් වුනේ? කොහොමද මුරබටි? කොහෙද මුරබටි? අනේ මුරබටින්ට කියන්න එපා, මුරබටින්ට කියන්න එපා දේවීන් වහන්සේ. මං මාලාකාරියක් නෙමෙයි, මගේ කාරිය වෙන එකක්. ඒ කාරියට ගැලපෙන්න තමයි මේ ආකාරයෙන් මං සූදානම් වෙලා ආවේ. අනේ බිසෝන් වහන්සේ. වත්තට යන්නම් මලක් කඩන්නම් පිසුවට දෙන්නම් දීලා ඉඹින්නම් මල් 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 මල්. ඒ කූනේ දෙකකින් විතර. මේ හරියට මේ නෑ මහ රෑ මල් විකුණන්නේ මේකේ හොරෙන් කඩපු මල්ද දන්නේ නෑ. නේද කින් යකෝ කවුද මේ මල් ආච්චි? මල් නම් මල් කොයි වෙලාවෙ කැඩුවත් මල්, උදේ කැඩුවත් මල්, දවල් කැඩුවත් මල්, රෑ කැඩුවත් හොරෙන් කැඩුවත් මල් මල්ම තමයි. තමන් නොකඩා අනු කඩන ඒවාට හුල් වෙනවට තමයි මෝල්. මෝල් මං දැක්කමයි මෙහෙම ජම්බෝල්. ජම්බෝල්. වරෙන් වරෙන් රෑට පෙන්නන්න දේවාලය ඇතුලේ තියෙන තොරම් බෝල්. ඒක මොකද්ද කිව්වේ දේවාලයක් ගැන? ඔව්. ඔය දේවාලය නෑ නෑ කිව්වේ නෑ. නෑ නෑ කිව්වා. නෑ නෑ කිව්වේ නෑ. කිව්වේ නෑ කියුණා කියුණා. තොරන් වදිලා මං සමය ඇවිල්ලා බලලා තමටම කියපල්ලා සුන්දරියක් අඳගන්නට කාලය වෙලා සුන්දරියක් අඳගන්නට කාලය වෙලා නෑ නෑ රාජ කිරුළු පල දෙන්නට කාලය ඇවිල්ලා. නෑ නෑ සුන්දරියක් අඳගන්නට කාලය වෙලා නෑ මොන රාජ කිරුළු පල දෙන්නට කාලය ඇවිල්ලා. මට කොළ සුන්දරියක් අඳගන්නට කාලය වෙලා.